හොඳයි දරුවනේ එහෙනම් අද දවසේ කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඔයාලා දන්නවා irregular verb list එක. irregular verb list එකේ ප්‍රධාන වශයෙන් කොටස් තුනකට අපි බෙදනවා. ඉතින් පළවෙනි එක present, දෙවෙනි එක past, අනිත් එක past participle. ඉතින් මම දැකලා තියෙනවා සාමාන්‍යයෙන් ඉංග්‍රීසි පොත්වල පාසලේ ඉංග්‍රීසි පොත්වල මේ irregular verb list එක දීලා තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට තවත් තැන්වල මම දැකලා තියෙනවා කඩල ඔතන ගොටු හදලා තිනවා irregular verb list එකෙන්. ඒ වගේ කඩල කොටකට irregular verb list එකේ කොලේ ඔතන්න නොදී අපි එකෙන් ප්‍රයෝජනයක් ගන්න තමයි අද දවසේ සූදානම් වෙන්නේ. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ present past සහ past participle කියන මේ ක්‍රියාපද තුන ඉතා පහසුවෙන් අපි කොහොමද වාක්‍ය තුනකට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකට ඔයගොල්ලෝ වෙනම පොතක් අරගන්න, පෑනක් අරගන්න. ඔයගලන්ට පුළුවන් වීඩියෝ එක යන ගමන් නවත්ත වේගෙන් යනවා නම් නවත්ත ඔයගලන්ට වාක්‍ය ටික වෙනම ලස්සනට ලියා ගන්න. කනහරහා මතකයත්, මතකය හරහා භාෂා හැකියාවත්. එතුලින් සෑම දෙමව්පියෙක්ම බලාපොරොත්තු වෙන තමන්ගේ ආදරණීය අහිංසක දරුවන්ගේ ජීවිත පරිවර්තනය කුඩා කල සිටම ඇති කරලීමේ පරම අභිලාෂය මුදුන්පත් කරලීමට කිසියම් වූ සහයෝගයක් සයිබාවකාශය තුලින් ලබා දීම එනම් සයිබර් නුවණ YouTube channel එක මෙහෙවන මාගේ එකම ව්‍යායාමයයි. හරි. එහෙනම් මම ගන්න පළවෙනි ක්‍රියාපදේ. පළවෙනි ක්‍රියාපදේ තමයි do. ඔයගොල්ලෝ දන්නවා දැන් do did done. ක්‍රියාපද ලිස්ට් එක මම ඊට කලින් සිංහලෙන් කියවීමක් කරලා තියෙනවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ දැන් අනිවාර්යයෙන්ම දැන් දන්නවා do කියන්නේ කරනවා, did කියන්නේ කෙරුවා, done කියන්නේ කරලා කියන තේරුම. හොඳයි. මගේ පළවෙනි උදාහරණ තමයි I do homework. ඒ කියන්නේ මම ගෙදර වැඩ කරනවා. මම කරනවා ගෙදර වැඩ. හරි. ඕනනම් කියන්න පුළුවන් I do an assignment. එහෙම නැත්නම් කියන්න පුළුවන් I do housework. housework කියලා කියන්නේ ගෙදර දොරේ වැඩ. අතු ගන්න ඒවා, රිදි හොදන ඒවා, ඒ වගේ දේවල්, right? ඊට පස්සේ මේ do කියන ක්‍රියාපදේ did කියන අතීත කාල ක්‍රියාපදේ පාවිච්චි කරලා මම හදනවා I did homework. ඒ කියන්නේ මම ගෙදර වැඩ කෙරුවා. right. දැන් ඔන්න අපි තුන්වෙනි වාක්‍ය හදන්නේ. දරුවනේ තුන්වෙනි වාක්‍ය හදන්න කලින් මම ඕගොල්ලන්ට හඳුන්වා දෙනවා වචනයක් have කියලා. මොකද්ද වචනේ? have. ඒකට සිංහලෙන් තේරුමක් දෙනවා. හොඳට මතක තියාගන්න තියෙනවා. මොකද්ද? have කියන්නේ තියෙනවා. right. දැන් තුන්වෙනි වාක්‍ය හදනකොට අපි දැන් කලින්ම දැම්මේ මොකද්ද? I නේ. ඊට පස්සේ පාවිච්චි කරනවා අපි have කියන වචනේ. I have. දැන් ඔන්න අපි පාවිච්චි කරනවා අපේ අර ක්‍රියාපද ලිස්ට් එකේ තුන්වෙනි අවස්ථාව. ඒ කියන්නේ past participle verb එක. done කියන ක්‍රියාපදේ. එතකොට කොහොමද ලියන්නේ? I have done මොනවද? homework. දැන් සම්පූර්ණ මේක කිව්වොත් I have done homework. දැන් ඔක මේක ඔයගොල්ලෝ ලියාගත්තොත් ඔයගලන්ට මම පොඩි ලේසි ක්‍රමයක් කියන්නම් මේක සිංහලෙන් තේරුම ගන්න මෙන්න මේ විදිහට. I කියන වචනයට යටින් චූටියට එක කියලා දාගන්න. ඊට පස්සේ කෙරෝලෙම තියෙන homework කියන වචනයට යටින් ඔයා දාගන්න දෙක. දාලා රවුමක් දාගන්න. ඊට පස්සේ homework එකට පස්සේ දැන් ආපස්සට එනකොට done නේ තියෙන්නේ. D-O-N-E done. ඒකට යටින් දාගන්න නම්බර 3. ඊට පස්සේ තියෙනවා have. have කියන එකට යටින් ඔයා දාගන්න නම්බර 4. දැන් මෙන්න මේ නම්බර පිළිවෙලට චුට්ටක් කියවලා බලන්නකෝ. I. පළවෙනි එක I. ඊට පස්සේ දෙක ඇවිල්ලා homework නේ. හරි. මම homework done කියන්නේ මොකක්ද තේරුම? කරලා. have කියන්නේ තියෙනවා. දැන් ඒතකොට මේකේ සම්පූර්ණ තේරුම අපි සිංහලෙන් කියනකොට කියන්නේ මම homework කරලා තියෙනවා. දරුවනේ අපි මේ වාක්‍ය සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ මේ වගේ වාක්‍ය අපි කියන්නේ I have done homework. ඒ කියන්නේ දරුවනේ ඔයා අතීතයේ කරන ලද ක්‍රියාවක ප්‍රතිඵලය මේ වර්තමානයේ දකින්නට තියෙනවා. හරිද? දැන් මේ වා කරලා තියෙන්නේ මේක සමහරක් විට අද උදේ වෙන්න පුළුවන්, ඊයේ රෑ වෙන්න පුළුවන්. ඒතකොට ඔයා මේ homework එක කරලා තියෙන්නේ. වැඩ ඉවර කරලා තියෙන්නේ. එතකොට තමයි ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන් I have done homework. කවුරු හරි වාගෙන් ඇහුවොත් have you done homework කියලා ඔයාලට උත්තරය දෙන්න පුළුවන් yes
I have done my homework. ඔව් මම මගේ homework කරලා තියෙන්නේ. right. එහෙනම් ඔන්න ඊට පස්සේ අපි යනවා write කියන ක්‍රියාපදයට. write, wrote, written. ඔය තුනනේ තියෙන්නේ. පළවෙනි වාක්‍යය මම ලියනවා I write a letter. මම චුට්ටක් වේගෙන් කියනවා මොකද කාලය අපිට බොහොම සීමිත හින්දා. I write a letter. වාට ඕනනම් කියන්න පුළුවන් I write essays. ඒ කියන්නේ මම රචනා ලියනවා. හොඳයි. ඒ කියන්නේ මම රචනා ලියනවා. එහෙම නැත්නම් මම ලියුමක් ලියනවා. මේකේ අතීත කාලය මොකද්ද? wrote. W R O T E wrote. ඒ කියන්නේ ලිව්වා. මම ලියුමක් ලිව්වා. කොහොමද කියන්නේ? I wrote a letter. ඕනනම් කියන්න පුළුවන් yesterday. මම ඊයේ ලියුමක් ලිව්වා. I wrote a letter yesterday. Yesterday කියන එක ඔන්න මුලට දාගන්න පුළුවන්. Yesterday I wrote a letter. ඊයේ මම ලිපියක් ලිව්වා. දැන් ඔන්න තුන්වෙනි අවස්ථාව. ඒ කියන්නේ ඔන්න දැන් අපි අර past participle verb එක පාවිච්චි කරන්න යන්නේ. ඒ කියන්නේ written කියන වචනේ පාවිච්චි කරන්නයි හදන්නේ. දැන් කොහොමද මේ written කියන වචනේ ලියන්න කලින් මම මොකද්ද ඔයාලට දුන්න වචනේ? මම ඔයාලට කිව්වා have කියන වචනේ පාවිච්චි කරන්න කියලා. එහෙනම් අපි ලියනවා I have written. එතකොට තේරුම මොකද්ද වෙන්නේ? මම ලියලා තියෙනවා. I have written a letter. එතකොට මේ වෙනකොට ඔයාගේ අතේ ලියුමක් තියෙනවා. ඔයාට පේන්න තියෙනවා ලියුම. ඔයා මේක දැන් කරපු එකක් නෙමෙයි. අතීත කාලේ කරපු එකක්. එතකොට ඒ ප්‍රතිඵලය ඔබට මේ වෙනකොට දකින්නට තියෙනවා. එතකොට කොහොමද කියන්නේ මේක තේරුම? I have written a letter කියන්නේ මම ලියුමක් ලියලා තියෙනවා. right? එහෙම නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I have written an essay. නෙමෙයි an essay. right? හරි. එහෙනම් ඔන්න මම එනවා තුන්වෙනි ක්‍රියාපදයට. තුන්වෙනියට මම ගන්න ඉතාමත්ම වටින ක්‍රියාපදයක්. ඒක තමයි make. මොකද make කියන ක්‍රියාපදේ වටිනවා කියලා කියන්නේ make කියන ක්‍රියාපදයෙන් අපිට වාක්‍ය ගොඩක් හදන්න පුළුවන්. මම උදාහරණ කීපයක් දෙන්නම්. make කියන එකෙන් make friends on Facebook. ඒ කියන්නේ Facebook එකේ යාළුවෝ හදා ගන්නවා. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් make a decision. තීරණයක් ගන්නවා. make a decision. තීරණයක් ගන්නවා. ඒ වගේම ඔබට කියන්න පුළුවන් make a mistake. නැතුව කියනවා නම් make mistakes. ඒ කියන්නේ වැරදි කරනවා. make a mistake කියන්නේ වැරද්දක් කරනවා. දාලා තිබ්බනම් වැරද්දක් කරනවා. හරි? තව එකක් අපි කිව්වොත් දැන් සල්ලි ගොඩක් හම්බ කරනවා. අපි කොහොමද කියන්නේ? make a lot of money. make a lot of money. ඒ කියන්නේ ගොඩාක් සල්ලි හම්බ කරනවා. අපිට තවත් කියන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් මෙහෙම. කාලයෙන් උපරිම ප්‍රයෝජන ගන්නවා. කාලයෙන් උපරිම ප්‍රයෝජන ගන්නවට කියනවා අපි make the maximum out of time. make the maximum out of time. right? තවත් තේරුමක් තියෙනවා. make up one's mind. මම මේක තවදුරටත් ඔයාලට උදාහරණයක් එක දෙන්නම්. දැනට ඔයා මේක චුට්ටක් ලියා ගන්න. make ඊට පස්සේ up මේක වචන දෙකක්. make up one's mind. right? ඒ කියන්නේ අපි ඒකේ තේරුමත් තීරණයක් ගන්නවා කියන තේරුම. හරි? decision එකක් ගන්නවා කියන තේරුම තමයි make up one's mind කියලා කියන්නේ. තවත් තේරුමක් දෙන්නම්. අපිට පුළුවන් මේක එක පාවිච්චි කරලා කියන්න make a complaint. complaint එකක් දානවා කියලා කියන්නේ. හරිද? ඒ වගේම ඉල්ලීමක් කරනවට අපිට කියන්න පුළුවන් make a request. make a request. request එකක් කරනවා. right. ඔන්න දැන් අපි කතා කරේ make කියන එකනේ. දැන් අපි ඒක පැත්තකින් තියලා අපි සරල උදාහරණ තුනක් ගමුකෝ. මගේ සරල උදාහරණ තුන තමයි මෙන්න මේක. පළවෙනි එක I make cake. මම කේක් හදනවා. ඔන්න ලියාගන්න. මම කේක් හදනවා. make කියන ක්‍රියාපදයේ අතීත කාලේ made MADE. මම කියනවා I made cake. මම කේක් හැදුවා.
right. ඊට පස්සේ තුන්වෙනි එක හදන්න. තුන්වෙනි වාක්‍යය අපි හදන්නේ කොහොමද? අපි ගන්නවා have කියන වචනේ. අර තියනවා කියලා මම තේරුමක් කිව්වාට අන්න ඒක ගන්නවා. එතකොට I have made cake. have එකත් එක්ක අපි ගන්නෙ මොකද්ද? past participle verb එක. ක්‍රියාපදයේ අර තුන්වෙනි අවස්ථාව make නෙමෙයි made නෙමෙයි ඊළඟ made එක. ඒ කියන්නේ හදලා කියන තේරුම. එතකොට I have made cake. මේකත් ඔබට පුළුවන් අර නම්බර ටික දාලා I කියන එකට 1, cake කියන එකට 2, made කියන එකට 3, have කියන එකට 4 දාලා සිංහලෙන් තේරුම හදාගන්න පුළුවන්. එතකොට කොහොමද මේකේ තේරුම? මම කේක් හදලා තියෙනවා. මම කේක් හදලා තියෙනවා. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් මම Facebook එකේ යාළුවෝ හදාගෙන ඉන්නවා. මම යාළුවෝ 1000කට වැඩි හදාගෙන ඉන්නවා Facebook එකේ. කොහොමද කියන්නේ? I have made more than 1000 friends on Facebook. ඒ කියන්නේ මම Facebook එකේ 1000කට වැඩිය යාළුවෝ හදාගෙන තියෙනවා. right. හොඳයි. එහෙනම් ඊළඟ උදාහරණ ටික මම චුට්ටක් වේගෙන් කියවගෙන යනවා. ඔයාලට පුළුවන් මේක මාත් එක්කම ප්‍රැක්ටිස් කරන්න. මගේ ඊළඟ ක්‍රියාපදේ තමයි buy. buy කියන්නේ මිලට ගන්නවා. I buy fruits. මම මොනවාද? fruits කියලා කියන්නේ පළතුරුනේ. එහෙම නැත්නම් vegetables. ඒ කියන්නේ එළවලු. I buy fruits කියලා කිව්වොත් මම පළතුරු මිලට ගන්නවා. මම පළතුරු මිලට ගත්තා කියලා කියනවා buy කියන ක්‍රියාපදේ අතීත කාලේ ගත්තා bought කියලා. bought. හරියට නිකන් bought කියලා කියන්නේ. හැබැයි අකුරු ටික මතක තියාගන්න ඕනේ B O U G H T bought. I bought fruits. ඒ කියන්නේ දරුවනේ මම පළතුරු මිලට ගත්තා. තුන්වෙනි වාක්‍යය අපි කොහොමද හදන්නේ? I have bought vegetables. එහෙම නැත්නම් I have bought fruits. ඒකේ තේරුම දැන් ඔයගොල්ලෝ දන්නවා හදාගන්න. මම පළතුරු මිලට අරන් තියෙනවා. එතකොට පළතුරු ටික ඔයගොල්ලන්ට පේන්න තියෙන්න ඕනේ. right. ඊළඟ ක්‍රියාපදේ sell. I sell මොනවාද විකුණන්නේ? sell කියන්නේ විකුණනවානේ. මම කියන මෙහෙම. I sell old vehicles. මම පරණ වාහන විකුණනවා. එතකොට ඒකේ අතීත කාලේ තමයි sell කියන එකේ අතීත කාලේ sold. මම පරණ වාහන විකුණුවා. I sold old vehicles. මම පරණ වාහන විකුණුවා. එහෙම නැත්නම් මම මගේ පරණ මොබයිල් ෆෝන් එක විකුණුවා. I sold my old mobile phone. ඔන්න තුන්වෙනි අවස්ථාව. ඒ කියන්නේ මම දැන් ඔන්න sell කියන ක්‍රියාපදේ past participle එක දාලා වාක්‍යයක් හදන්න යන්නේ. හරි. ඔන්න සුපුරුදු පරිදි දැන් ඔන්න අපිට අර මම අර හඳුන්වා දීපු වචනේ ගන්නවා. මොකද්ද? have කියන එක. have කියන්නේ තියෙනවා. I have sold. මොනවද? I have sold my old mobile phone. ඒ කියන්නේ දරුවනේ මම මගේ පරණ මොබයිල් ෆෝන් එක විකුණලායි තියෙන්නේ. දැන් එතකොට ඒ ෆෝන් එක වාගාව නැහැ. ඒක විකුණලා තියෙන්නේ. I have sold my old mobile phone. right. ඊට පස්සේ අපි කතා කරනවා meet කියන. ඒ කියන්නේ හම්බ වෙනවා. meet කියන ක්‍රියාපදේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. පළවෙනි වාක්‍යය. I meet new customers. මට මුණ ගැහෙනවා අලුත් පාරිභෝගිකයෝ. ඒකේ අතීත කාලේ හදනවා අපි meet කියන එකේ අතීත කාලේ met. I met new customers. මට අලුත් පාරිභෝගිකයන්ව මුණ ගැසුණා. එතකොට අපි කොහොමද කියන්නේ? මෙහෙම. මට අලුත් පාරිභෝගිකයෙක් හම්බ වෙලා තියෙනවා. කොහොමද කියන්නේ? එතකොට අපි කියනවා I have met. met කියන්නේ past participle එක. හොඳට මතක තියාගන්න. I have met a new customer. එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් මෙහෙම. මට හොඳ පොහොසත් පාරිභෝගිකයෙක්ව හම්බ වෙලා තියෙනවා. ඒකින්ද දැන් මට මගේ ව්‍යාපාරය හොඳින් කරගෙන යන්න පුළුවන්. කොහොමද කියන්නේ? I have met a rich customer. I have met a rich customer. right. හොඳයි.
එහෙනම් මම එනවා තවත් උදාහරණයකට. මොකක්ද උදාහරණේ? මම ගන්නවා read කියන ක්‍රියාපදේ. දරුවනේ read කියන ක්‍රියාපදේ present එක, past එක සහ past participle කියලා මේ කොටස් තුනේම අකුරු එකයි. read අපි මේක දැක්කම නිකන් read වගේම තමයි පේන්නේ. හැබැයි දරුවනේ මතක තියාගන්න present tense එකේ තියෙන ක්‍රියාපදේ විතරයි අපි read කියලා කියන්නේ. past tense එක අපි කතා කරන්නේ read කියලා. හරියට අර රතු පාටට කියන්නේ red නේ. හැබැයි අකුරු කොහොමද තියෙන්නේ? අකුරු එකයි R E A D. හැබැයි කියන්නේ read කියලා. එතකොට past participle එකත් අපි ශබ්ද කරන්නේ read කියලා. දැන් අපි කොහොමද මේ තුනම කියන්නේ? read, read, read. right. අපි මේ ක්‍රියාපද තුනෙනුත් වාක්‍ය තුනක් අපි හදලා බලමු. පළවෙනි වාක්‍ය I read books. මම පොත් කියවනවා. මම පොත් කියවනවා. එතකොට මම පොත් කියවුවා කියන්නේ කොහොමද? I read books. I read books. මම පොත් කියවුවා. ඒකේ තේරුම. එතකොට මට කියන්න ඕනේ අර තුන්වෙනි වාක්‍ය ලියන්න යන්නේ. මම මඩොල් දුව කියවලා තියෙනවා. කොහොමද කියන්නේ? මඩොල් දුව මාටින් වික්‍රමසිංහ මහත්මයා ලියපු මඩොල් දුව කියන පොත මම කියවලා තියෙනවා. ඒ අත්දැකීම මට තියෙනවා. ඒ කතාව මට මතකයි. මම ඒක කියවලා තියෙනවා. කොහොමද කියන්නේ? දරුවනේ ඒක ලියන්නේ මෙන්න මෙහෙමයි. I have read මඩොල් දුව. I have read මඩොල් දුව written by මාටින් වික්‍රමසිංහ. right. මාටින් වික්‍රමසිංහයන් විසින් ලියන ලද මඩොල් දුව නම් පොත මම කියවලා තියෙනවා. ඔන්න ඕකයි මේකේ තේරුම. හොඳයි. එහෙමනම් අද දවසේ වැඩසටහන මේ විදිහට ඉවර කරනවා. ඉතින් ආදරණීය ඉල්ලීම තමයි මේ වගේ තවත් වැඩසටහන් ඕගොල්ලන්ට ඉදිරියට අරන් එන්න. ඕගොල්ලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. සයිබර් නුවණ channel එක. එහෙමනම් දරුවනේ ඔයගලන්ට ජයග්‍රාහී හෙට දවසක් ප්‍රාර්ථනා කරනවා සුපුරුදු පරිදි. හොඳයි. එහෙනම් අපි ඊළඟ වැඩසටහනෙන් හමු වෙනකම් ඔයාලා සියලු දෙනාටම ජය වේවා.